Hello guys, ඔන්න අද අපි අලුත් වීඩියෝ එකකින් එකතු වුණා. ඉතින් අද අපි යන්න හදන්නේ ගුහාවක් බලන්න. ඉතින් ලංකාවේ නම් ඔයාලට ගොඩක් ගුහා බලන්න පුළුවන්. දැන් අපිට නම් ඉතින් මෙහෙච්චර මේ ගොඩක් දේවල් නැහැ බලන්න. ඉතින් එකක් තියෙනවා. ඉතින් අපි බැලුවේ අද ඒකට පොඩ්ඩක් ගිහිල්ලා ඔයාලටත් පෙන්වන්න ඒක මොන වගේද කියලා. ඉතින් එහෙනම් අපි යන ගමන් හම්බෙමු. ඉඳලා පොඩි අය පොඩි හොඳ පාරකට වැටුණා. දැන් ඊට පස්සේ දැන් ලොකේෂන් එකට යන ඔෆ් රෝඩ් පාරක් ආයෙ සෙට් වුණා. දැන් අපි ඒක යන ගමන් ඉන්නේ. ඉතින් අපිට තව ඉච්චර විනාඩි 7කින් වගේ අපිට යන්න පුළුවන්. පොඩි වෙලාවක් පෙන්නන්නේ. ඉතින් අපි ලොකේෂන් එකට ගිහිල්ලා එහෙනම් අපි ආයෙ හම්බෙමු. මේ පැත්තේ. ඉතින් මේ පාර පොඩක් අමාරුයි වාහනේ යන්න. ඉතින් අපි ඒක නිසා පාර අමාරු නිසා පොඩක් නවත්තලා වාහනේ අපි දැන් පයින් යනවා එතනට. ඉතින් කිලෝමීටරයක් වගේ පෙන්නනවා. කොච්චර වෙලාවක් යයිද දැන් අපි පොඩක් ගිහිල්ලා බලමු එහෙනම්. ඔන්න දැන් අපි දෙන්න යන ගමන් ඉන්නේ. ඉතින් තව දැන් අපිට පේන ළඟ පේනවා. ඉතින් තව පොඩ්ඩක් දුර ඉතින් අපි ගිහිල්ලා එන ඔයාලට පෙන්නන්න කොහොමද මේ තියෙන කේව් එක කොහොමද කියලා. කතාර් කේව් එක. අපි ඉන්නේ එතනනේ. මෙතන ඔක්කොම විස්තරයක් දාලා තියෙනවා මේකේ. බලන්න මේක. කොහොමද තියෙන්නේ? කේව් එක ගොඩක් ඩීප්. ඊට පස්සේ ගල් වැටිලා දැන් තියෙන මේ පොඩි වෙලා තියෙන නැත්නම් ඇත්තටම මේ
මීටර් 35ක් පහලට එනවා කියලා තියෙන්නේ. ගල්ට තියෙන්නේ පොඩි මීටර ගානක්. පොඩි ගානක් පේන්න තියෙන්නේ. ගල් වැටල ඒක ඊට කලින් උඩින් තියෙනවා. ඒක හැදිච්ච විදිය නේද? හැදිච්ච විදිය. මේක සමහරට ඒ කාලේ තිබ්බ මොකක් හරි වතුර පිරිච්ච එකක් හරි එහෙම නැත්නම් මොකක් හරි තෙල් පිරිච්ච දෙයක් හිස්සලා වගේ. ඔලිමේ වොයිඩ් එකක් තිබිලා තියෙනවා. ඊට පස්සේ ඒකට ගල් වැටලා ඒක සම්පූර්ණයෙන් කෙරලා ඕපන් වෙලා තියෙන්නේ. ඉතින් මේකේ නම තමයි මේ ගහලා තියෙන්නේ දාල් අල් මිස්ෆීර් කියලා. ඒක මේ අරබික් වචන ටිකක් මේකේ තියෙන්නේ. ඉතින් අපි දැන් ඇතුළට ගිහිල්ලා නම් බලමු කේව් එක මොන වගේද කියලා. යන්න. ඒක මහා ලොකුයි නේද? ෆොටෝස් වලට පේනට වඩා ගොඩක් ලොකුයි මේක. හැබැයි පොඩක් කරුවලයි අපි ඔඩක් රක් වෙලා ආවේ. ඉස්සර ඇතුළ පේන්නේ. මේක උඩ ලොකුයි. ඔව්. ෂා. අපි දැන් ඇතුළටම යන්න පුළුවන් අපිට. මම දැක්ක ගොඩක් ඇතුළටම යන්න. මේ පඩිපලව කියලා හදන. ඒකින්ද ඒක හොඳනේ මේ නැත්තම් අතුළු බහිනවා. මා ලස්සනයි යා මෙතන. ඇත්තටම මම කලින් කරපු ෆොටෝ ෂූට් එක වගේ තවත් එකක් කරන්න පුළුවන් මෙතන. ලස්සනයි යා. කුරුල්ලොන් විසක් දැක්කේනවා. එහෙමද? මේ වැහිලිහිනියෝ වගේ නෙවෙයිද? නෑ නේද? මේක ඇත්තටම මේ පාර හොඳට තියෙනවා. මේ ගොඩක් අය මෙතනට එන නිසා පාරක් හදලා හැදිලා වගේ තියෙන්නේ. ඉතින් යන්න එන්න පුළුවන්. ඇත්තටම ලස්සනයි මේක. මම හිතුවට වඩා මේක ගොඩක් ලොකුයි. ඒක පල්ලෙහාට එන්න නම් එච්චර අමාරු නෑ. මේක එන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් පනින්න තියෙනවා. හරි ඉතින් ඔන්න කේව් එක ඇතුළටම ආවා. ඔයාලට පේනවද දන්නේ නැහැ මාව.
අපේ රටේ වගේ කට්ටිය මෙහෙත් ඉන්නවා. ඉතින් මේ බලන්න ඔයාලට පේනවා ඇති නම් ලියලා සයිනි කියලා ලියලා 2023 ඇරබික් වචන වලින් මොනවද ලියලා. ඉතින් මේ වගේ තැන් ඉතින් විනාශ කරනවා මේ වගේ කට්ටිය ඇවිල්ලා එක එක ඒවා ලියලා. එහෙම තමයි ඉතින් හැම තැනකම ඒ වගේ අය ඉන්නවා. ඉතින් ටිකක් අමාරුයි ඒක. ලෝකෙම තියෙන ප්‍රශ්නයක් මං හිතන්නේ. මේ කේව් එක මෙතනින් ඉවරයි. මෙතනින් එහාට නැහැ. ඒක මෙතනින් ඉවරයි. මේ සම්පූර්ණ ඔක්කොම වැහිලා තියෙන්නේ. ඔක්කොම ගොඩක් වැලි වලින් මෙතන වැලි ටික පිරලා තියෙනවා. මේ ඔක්කොම ගල් වලින් වැහිලා තියෙනවා. අන්න අපේ දුෂාන් එනවා. දුෂාන් හිමිට පල්ලෙහාට එනවා. කොහොමද ඉතින් වාගේ එක්ස්පීරියන්ස් එක මේකේ? මේක මහා ලොකුයි. අද ඇත්තටම සෙනගත් නැහැ, කවුරුත් නැහැ. ඒකින්ද හොඳයි ඇත්තටම. අපිට නිදහසේ බලන්න පුළුවන් මේක. මොකද මම දැක්ක ගොඩක් YouTubers මේකේ වීඩියෝස් කරලා තියෙනවා. ඔයාලට පේනවද දන්නේ නැහැ මෙතන එක එක ලේයර්ස් තියෙනවා. ඒ කියන්නේ මෙතන එහෙම පස් ස්තර වගේ මෙතන තියෙන නිකන් බොරළු වගේ. ඊට පස්සේ මෙතන නිකන් කහ පාට පස් జాතියක් තියෙනවා. මෙතන පොඩ්ඩක් ඊට වඩා ඝන පස් සට්ටුවක් තියෙනවා. ඒක වෙන් වෙලා තියෙනවා නිකන් ස්තර විදිහට කහ පාටට. ඒක හරි ඇත්තටම අපේ ඒ ලේයර්ස් වෙන් වෙලා තියෙන එක හරි පැහැදිලිව පේනවා. ඔයාලට පේනවද දන්නේ මේ බෝඩ් එක? මේක මෙයාලා පෙන්නනවා මං හිතන්නේ මෙතන මේ ලේයර් එකක් විදිහට තමයි මේ පස් වෙනස් වෙන්නේ. ගල් ජාතිය වුණත් වෙනස් වෙන්නේ මං හිතන්නේ ලේයර් එකක් විදිහට. ඒක තමයි මෙයාලා මේකේ පෙන්නලා තියෙන්නේ. මම හිතන විදිහට. ඉතින් මේකේ මොකද මේ වටේටම මේ ලේයර් එක මෙහෙම දිගටම පැහැදිලිව පේනවා. ඒ කියන්නේ ඒ ලයින් එකේ මුල එක පාටක් ඒ ලයින් එකේ යට එක පාටක්. ඔව්. හරි ඒක පැහැදිලිවම පේන්න තියෙනවා ඒ වෙනස. උඩ තියෙන්නේ සාමාන්‍ය පස් තට්ටුවක් වගේ. පහළට යනකොට ඒක පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා. මේකේ උඩ ඉඳලා ගොඩක් මේ උඩ පස් තට්ටු කඩාගෙන වැටලා තියෙනවා මේ පල්ලෙහාට. ඒව තමයි මේ ඔක්කොම පේන්නේ. මේ බොරළු මෙහි තියෙන පස් ಜಾති ටිකක් හරි නිකන් ගල් සහිත පසක් තියෙන්නේ. ඒවා මම හිතන්නේ මේ ඔක්කොම කඩාගෙන වැටලා තියෙන පල්ලෙහාට. අර කලින් අතන දාලා තිබ්බ විස්තරේ තිබ්බ බෝඩ් එකේ විදිහට තමයි මෙතන ඔක්කොම පල්ලෙහාට කඩාගෙන වැටලා තියෙන්නේ. මේකට ගොඩක් ගැඹුරුයි. ඔව් නැත්නම් මේක ඊට වඩා ගොඩක් ගැඹුරුයි කියලා යාලා පෙන්නලා තියෙනවා. මෙතනින් එහාටත් එක තිබිලා තියෙනවා. ඒත් මේක පේන්නේ නැහැ. මොකද මේ සම්පූර්ණ කාලයත් එක්ක වැහිලා තියෙනවා. ඒකින්ද මේ ඔක්කොම දැන් පේන්නේ නැතුව ගිහිල්ලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මේකේ තියෙන මේ ගල් හරි වෙනස්. අපේ ලංකාවේ තියෙන විදිහේ ගල් නෙවෙයි. හරි නිකන් අමුතු හැඩයක් තියෙන මේ ගල් වල. ඉතින් මේ දූවිල්ලයි ගොඩක්ම පස් මෙහෙ අඩුයි. ඉතින් තියෙන්නේ අමුතු විදිහේ මේ කියන්නේ දූවිල්ල වැඩි. කාන්තාරයක් මැදේ තියෙන ඉතින් තනිකර කාන්තාර පාටත් එක්ක තියෙන සුදු පාට ගලක් තියෙනවා. ලංකාවේ ගල් ඉතින් සාමාන්‍ය අලු පාටට කරුවේ. ඔව්. ඉතින් මේ වගේ හරි අමුතු විදිහට තමයි මේකේ පස්සත් හැදිලා තියෙන්නේ. ඉතින් මේකේ ගොඩක් කුරුල්ලෝ ඉන්න. හරි ගොඩක් කුරුල්ලෝ සද්දයක් තියෙනවා. ගොඩක් කුරුල්ලෝ ඉන්නේ. හැබැයි වවුල්ලු නෑ. ගොඩක් ඉන්නේ වෙන කුරුල්ලෝ జాතියක්. කුරුල්ලෝ జాතියක්. ඒගොල්ලෝ ඒගොල්ලෝ ගුහා තමයි අර තියෙන්නේ. මේ ගොඩාරියක් උඩ තියෙනවා මේ චූටි කූඩු හදාගෙන මෙයාලා මේ ගොඩක් ඔයාලට ඇහෙනවා ඇති සමහරට සද්ද.
ඉතින් අපි එහෙනම් දැන් ඔයාලට ගොඩක් පෙන්නුවා මේ විස්තර මේ කේව් එක ගැන. ඉතින් අපි එහෙනම් දැන් යන්න හදන්නේ. ඉතින් උඩහට දැන් පොඩ්ඩක් යන්න තියෙනවා. දැම්ම කියන ඉතින් කරවල අපිට පාර හොයාගන්න බැරි වෙනවා මම හිතුවා. එනිම රෙස්කියු මිෂන් එකක් දාන්න අර ෆිල්ම් එක වගේ අපි ආව කියලා කවුරුත් දන්නේ නැහැ. ඔව් අපි ඇත්තටම ආව කියලා කාටවත් කියලාවේ නැහැ. ඒකින්ද අපි ඉක්මනට යන්න ඕන. එහෙනම් අපි උඩහට යමු. උඩහට නම් යන්න ටිකක් කන්ද. අපිට හරි වහන්සි ඔට කාලෙකින් මේ වගේ කන්දක් යන්නේ හයික් එකක් යන්නේ මාත් දැන් අවුරුද්දේ විතර ජිම් ගිහිල්ලා නැහැ. ඒකනේ ජිම් දුෂාන් ගොඩාක් ජිම් යනවා. ඒක එච්චර බඩ තියෙන්නේ. සික්ස් පැක් ටික පොඩ්ඩක් ගහලා තියෙන්නේ. අම්මට ඉතින් ඉන්නේ යන්නේ. අතනේ හේ නෑ බා එන්න. මේ හරි. ඔන්න එහෙනම් අපි උඩට ආවා දැන්. ඔන්න දැන් උඩ ඉන්නේ. ඔන්න එහෙනම් කතාර වල කේව් එකත් බැලුවා. දැන් අපිට යන්න ඕන. දැන් වාහනේ ගොඩක් දුර නැවතුනේ. ඉතින් පොඩ පයින් යන්න තියෙන දැන්. ඉර බෑගෙන යනවා ඇත්තටම දැන් වෙලාව 5:20යි. මේ දවස්වල සීතලයි. කාලගුණෙත් වෙනස් ඉතින් ඒකින්ද දැන් ටිකක් කලින් ඉර බහගෙන යනවා. ඉතින් හරිම ලස්සනයි දැන් මෙතන. එහෙනම් මම ඒකේ පොඩි වීඩියෝ එකක් ඔයාලට පෙන්නන්නම්ද? හලෝ ගයිස්, එහෙනම් ඔන්න දැන් අපි යන්න හදන්නේ. අද මේක තමයි මට ඔයාලට පෙන්වන්න ඕන උනේ මේ මෙතන ඇත්තට මේ කතාර වල තියෙන කේව් එක. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් ආය හම්බෙමු එහෙනම්. එහෙනම් ආය හම්බෙනකම් ගුඩ් බයි එහෙනම්. We'll be right back.